ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි garlic piece එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරිම ලේසි. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ගෙදරදීම ඔයගොල්ලන් තනියම මේක හදාගන්න විදිය. බලමු අපි එකට මොනවද අවශ්‍ය මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපිට මුලින්ම තියෙන මෙතන පාම් පිටි මෙතන මම ග්‍රෑම් 500ක ප්‍රමාණය ගන්නෙ. ඔයගොල්ලන්ට ඕන වැඩි කරලා මේක ගන්න පුළුවන් ඊට වැඩි හදන්න ඕන නම්. ඉතින් ඊළඟට තියෙනවා මට මෙතන mix herbs එක තියෙනවා. ඊළඟට yeast තියෙනවා. ඊළඟට garlic තියෙනවා. මම මේ garlic එක ගොඩක් හීනියට මේ chop කරගෙන ඒකට මම දාලා තියෙනවා මෙතන olive oil. ඒ දාලා දාගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ නැත්තම් garlic mince එක තියෙනවා ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට ලුණු තියෙනවා. ඊළඟට තියෙනවා මම මේකට විශේෂත්වයක් කරනවා මේකේ ඔලිව්ස් ටිකක් දානවා දාලා තමයි මේක හදාගන්නේ ඊට පස්සේ මට වතුර තියෙනවා මේ ටික තමයි මට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ අපි කොහොමද බලමු දැන් මේක හදාගන්න විදිය ඉතින් මෙතන පාම් පිටි 500ට මම කරන්නේ මේ ඩෝ එකට ටේබල් ස්පූන් එකක් ඊස් දානවා ඕලන්ට ගොඩාක් රස්නේ පැත්තක ඉන්නවා නම් එච්චර අවශ්‍ය වෙන්නේ නැහැ ටී ස්පූන් එකත් හොඳටම ඇති ඊළඟට මේක මේ විදියට පොඩ්ඩක් කලවම් කරගන්නවා ඊළඟට මම මේකට වතුර දාගන්න මේකෙදි යාන්තම් lukewarm water තමයි මේකට අවශ්‍ය වෙන්නේ ඒත් එකම මම olive oil ටිකකුත් මේකට එකතු කරනවා මතක තියාගන්න හොඳ virgin olive oil එක තමයි අවශ්‍ය වෙන්නේ මේක පොඩ්ඩක් කලවම් කරලා ඩෝ එක ඇතුණන් පස්සේ මම මේකට ලුණු ටික එකතු කරනවා උගන්ට ඕන ලුණු මේ වෙලාවෙම එකතු කරගන්න පුළුවන් ඊට මේක ඩෝ එක හොඳට කවලම් වෙනකොට මම මේ ලුණු එකතු කරගන්න. උගන්ට ඕන සීනිත් මේකට එකතු කරන්න පුළුවන් ටී ස්පූන් එකක් පමණ. ටේබල් ස්පූන් එකක් ප්‍රමාණය මේ සැන්දක ප්‍රමාණය මම ලුණු එකතු කරගත්තා. මේක හොඳට මේ විදිහට කලවම් කරන් ඩෝ එකක් හැටියට වතුර ටිකින් ටික එකතු කරගන්න. ඉතින් මේක ඔයාලට බ්‍රෙඩ් ඩෝ මැෂින් එකක් තියෙනවා නම් ඩෝ මික්ස් එකක් ඒකනුත් කරන්න පුළුවන්. නමුත් මම මේක අතින් කරන්නේ. මත තියාගෙන වතුර ගතියට ගන්න එපා. හොඳට මේ ඩ්‍රයි එකට ගන්න. ඉතින් මේ විදිහට මේ බලන්න ඔයාලට අතේ ඇලෙන්න ගන්න මේ විදිහට ඩෝ එක හදාගන්න මේ වගේ මේ සොෆ්ට් එකට සොෆ්ට් ගතියක් තියෙන්න ඕන මේ ඩෝ එක. ඉතින් මේකෙදි ඔයාලා මේක හදලා බෝල කරලා ඊට පස්සේ මේක වහලා අඩු ගානේ පැයක්වත් තියෙන්න ඕන. නමුත් මම මේක මේ තව ඩෝ එකක් මම හදාගත්තා ගොඩක් වෙලා යන නිසා පිපෙන්න මේ විදිහට මේක වහලා ඕම එක තියන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මම කලින් හදාගත්ත ඩෝ එක. මේ ඔයාලට පේනවා ඇති මේක මම පැයක් විතර මේක හදලා තියලා මෙන්න මේ විදිහට මේ ඩෝ එක තියෙනවා. ඉතින් මේකෙදි ඔයාලට පේනවා ඇති මේ ඩෝ එක සොෆ්ට් ඩෝ එකක්. මේ විදිහට මෙන්න මේ විදිහට මේක පිපිලා තියෙන්න ඕනේ. ඉතින් මේකද මම කරද්දි මම ඉස්සෙල්ලා ඔයගලන්ට දැන් ඔයගල ගොඩක් වෙලාවට මේ පීස් හදාද්දි තැටියක් ඕන වෙනවා. දැන් මේකට විසඳුමක් තමයි ඔයගලන්ට මේ වගේ ඕනම ට්‍රේ එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම මේ වගේ ට්‍රේ එකක් පාවිච්චි කරන මේ විදිහට. ඉතින් මම මේ ඩෝ එක මේ විදිහට අතේ තේ පොඩ්ඩක් ගාගන්න නැත්නම් අත ඇලෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට ඩෝ මෙන්න මේ විදිහට මේක අරගෙන මේ ඩෝ එක මෙන්න මේ විදිහට මේක පොඩ්ඩක් මේ ලොක් කරගන්න ඕනේ අතින් හද කරලා මේ විදිහට මේකත් අරගෙන මේක මේ විදිහට දාලා අපි හොඳට තුනී කරගන්න. ඒ තුනී කළත් මේක තියෙන්න ඕනේ විනාඩි 15ක් 20ක් විතර මේක පිපෙන්න. ඉතින් මේක හොඳට මේ විදිහට තුනී කරගන්න. මේ වගේ ට්‍රේ එකක් ලේසි. ඔයාලා උස ට්‍රේ එකක් ගන්න එපා. උස ට්‍රේ එකක් ගත්තොත් මේ වැඩේ ටිකක් අමාරුයි කරන්න. ඒක නිසා මේ විදිහට පොඩ්ඩක් උස ට්‍රේ එකක් තිබුණාන් පස්සේ අවන්නල තියෙන ට්‍රේ එක ඒකයි පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් මේ වගේ තැටියක් ඕන එක ඔයගලන්ට ලේසි පාවිච්චි කරගන්න. ඉතින් මේක පොඩ්ඩක් අතින් මේ වගේ තුනී කරලා මේක තීන්න අරින්න විනාඩි 15ක්. හැබැයි සීතල රටක ඔබ ඉන්නවා නම් ඊට වඩා වෙලාව යයි සමහරට පැයක් වෙන්නත් පුළුවන්. මේ විදිහට
මේක තුනී කරලා තියාගන්න පිපෙන එක. ඉතින් මම මේ පිපෙනකන් තියෙන්න ඕනේ නැහැ. මම තව එකක් ඔයගොල්ලන්ට හදලා තියෙනවා ලේසියෙන් ඉන්න. මෙන්න මේ. මම තව ට්‍රේ එකකට එකක් හදාගත්තා. මේක දැන් හොඳට පිපිලා තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට මට පෙන්වන්න පුළුවන් මේ කොහොමද මේ අවශ්‍ය කරන ටික දාගන්නේ කියලා. ඉතින් මම මේ මගේ අනිත් ට්‍රේ එක මම දැන් මෙතනදී මම කරන්නේ ඉස්සෙල්ලම ඔයගොල්ලන්ට පුළුවන් මේ ගාලික් ටික මේ විදිහට දාගන්න. ඔයාලට පෙන්නපු විදිහට. අත තියාගෙන ඔයාලට පේන තියෙන පාට හොඳ ඔලිව් ඔයිල් එක. හැබැයි ඔලිව් ඔයිල් නැති අය ඉන්නව නම් ප්‍රශ්න නැහැ. ඔයාලට ভেජිටබල් වල පාවිච්චි කරනවා. නමුත් මේක හොඳට හදනවා නම් අපි මේ විදිහට හදන්න ඕන. මේක තව පොඩ්ඩක් වැඩියෙන් දාන්න පුළුවන්. මොකද ගාලික් නේ. ලුණු තව පොඩ්ඩක් පොයි ටච් එකක් දානවා. ඊට පස්සේ මම මේක පින්සලෙන් පොඩ්ඩක් මේක ස්ප්‍රෙඩ් කරනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට ඕනම තැටියකට අපි විදියට හදා ගන්න පුළුවන්. දැන් මේ තැටි ටිකක් ලොකුයි, මේක පොඩ්ඩක් පොඩි. නමුත් ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන්ට ඒක මහතර ගන්න පුළුවන්. ඒකයි. ඉතින් මගේ ළඟ පීසා තැටි තුනක් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේක හැමෝටම හදා ගන්න පුළුවන් වෙන විදියටයි මම මේක කියලා තියෙන්නේ. තව ටිකක් මේක දාන්න පුළුවන් මේ විදියට හොඳට. හැබැයි මේක මතක තියාගන්න මේක oven එකේ තමයි කරන්න ඕන. සමහර අය මම දන්නවා මේ ඔයාලා පාවිච්චි කරනවා මොනවාද මේ ලිප උඩ තියාගෙන කරන හදනවා. ලිප උඩ තියාගෙන කරන්න ගියොත් ඒක සමහරලාට ඒක ඇත්තට සාර්ථක නැහැ. නමුත් යම් කිසි ප්‍රමාණයක් එනවා. නමුත් මේ වගේ දෙයකට අනිවාර්යයෙන්ම oven එක තමගේ පෝරුව පාවිච්චි කරන්න වෙනවා. ඉතින් මේකෙදි මම මේ ඊට මගේ අතේ තෙල් ටිකක් ගාලා මෙන්න මේ විදියට මේ වගේ අපි ගිලි පාරවල් ටිකක් තියාගත්තා. මේ විදියට එච්චරයි. ඊට පස්සේ මම මේ විදියට ඔලිව්ස් ටිකක් උඩින් මේ විදියට දානවා. ඔලිව්ස් ටිකක් වැඩි වුණත් කමක් නැහැ. නමුත් මේකට මම ඔයාලට ඔලිව්ස් නැත්තම් ප්‍රශ්නයක්වත් නැහැ. නිකන් මේ මම හදපු විදියටම හදන්න පුළුවන්. නමුත් මේකේ පොඩි වෙනසක් කරන්න ඕන නිසා මම ඔයාලන්ට ඔලිව්ස් දැම්මා. නිකම්ම ගාලික් පීස් එකක් කනට වඩා හොඳයි. ඔලිව්ස් එහෙම ගුණ නිසා මම ඒවා මේ විදියට එකතු කරගන්නවා. මේක මෙච්චරයි. ඊට පස්සේ තව herbs ටිකක් මේ විදියට mix herbs එක හොඳයි පාවිච්චි කරන්න. ඉතින් මේක වල මේ දැන් හැම දාලා තියෙන්නේ. ඔයගලන්ට ඕන නම් මේක මේ චීස් නොදා හදා ගන්නත් පුළුවන්. නමුත් චීස් දාලා හදන්නත් පුළුවන්. නමුත් චීස් දැම්මම පොඩ්ඩක් රස නිසා මම මේ විදියට චීස් ටික ග්‍රේට් කරලා ගන්නවා. මේකෙදි ඔයාලට ගෙදරම මේ ග්‍රේට් කරලා මේ විදියට ගන්න පුළුවන් දාලා. ඔයාලට මොස්සරෙල්ලා වඩාත් සුදුසුයි. නමුත් ඔයගලන්ට තියෙන්නේ අනිත් ඕනම චීස් එකක් ඔයාලට මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ පාවිච්චි කරන් පස්සේ තියෙන මොකද හේතුව මොකද හැම වෙලාවම මට කියන්න බෑ ඔයගලන්ට මේ චීස් කියලා. මොකද නමුත් මොස්සරෙල්ලා තමයි වඩාත් හොඳ. ඒක ඊටාමත් ඉක්මනින්ම මෙල්ට් වෙනවා. ඒක නිසා ඒක පාවිච්චි කරොත් වඩා හොඳයි. ඉතින් මේ විදිහට අපි දාගන්න. ඔයාලට ඕන තව ගොඩක් චීස් දාන්න පුළුවන්. එකක් කැමති විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. මේකෙදි ඔයාලා මේක මේ විදිහට දාලා විනාඩි 10ක් විතර තියලා උෂ්ණත්වය අංශ 180 190 ඒ ප්‍රමාණය කමන්නේ නැහැ. නමුත් ඒ oven එක ඔයගොල්ලන්ගේ ගෙවල් වල තියෙන oven එක එක විදිහට වෙනස් වෙනවා. ඒක නිසා උෂ්ණත්වය හොඳට තියෙන්න ඕන. තියලා විනාඩි 20ක් ඕපෑ භාගයක් අතරේ මේක හොඳට බේක් කරගන්න ඕන. ඒකල්ල තමයි මේ හොඳට මේ කුක් වෙන්නේ. ඉතින් මෙන්න මම oven එකෙන් මේ ගෙනල්ලා බලන්න හොඳට ක්‍රිස්පි එකට මේ බේක් කරලා තියෙන මේක. ඉතින් බලන්න ඇත්තටම ඔයගොල්ලන්ට තැටියක් අවශ්‍ය නැහැ. හරි ලේසියෙන් මේ විදිහට හදාගත්තා. ඉතින් මේක තාම රස්නේ. මම ඔයගොල්ලන්ට කපලා පෙන්නන්න. ඔයගොල්ලන්ට මේක ඉරියරන් කපන්නත් පුළුවන් පීයෙන්. නැත්නම් මේ වගේ රෝල් එකකින් කපන්නත් පුළුවන්. ඉතින් මේක පීසම කපන එක. ඉතින් ඒකේ කපන්න පුළුවන්. තා පොඩ්ඩකින් මම ඔයාලට මේක කපලා ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකේ පිටපැත්ත කොහොමද මේක කුක් කරලා තියෙන්නේ කියලා. ඉතින් හරිම සුවඳයි. හරිම සුවඳ හොඳ සුවඳ ගත දෙන ගාලික් සුවඳ. මොකද ගාලික් පීස් එකේ ගාලික් සුවඳ අනිවාර්යයෙන්ම තියෙනවා.
ඔන්න අද මම පීස් එක හදාගත්ත ඔයගලන්ට මම කපලා ඔයගලන්ට මේ පෙන්නන්නේ. මේක හොඳට මේ ක්‍රිස්පි එකට හොඳට මේක තියෙනවා. දැන් ඔයගලට පේන පිටිපස්ස මේ විදියට බේක් කරලා තියෙන්න ඕන. මේ වගේ ක්‍රිස්පි ගතිය. හොඳට දැන් මේ බලන්න මේ උස හොඳට තියෙනවා මේකේ. ඒ විදියට උසට තියෙන්න ඕන. ඊළඟට මේ පාට හොඳ මේ පාට අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. සමහර පීස් වල ඔයගොල්ලෝ මේ හදනවා සමහර ඒවා තියෙනවා. මේ පැකේජින් පෙන්ම නැහැ. ඉතින් මේක පොඩ්ඩක් ක්‍රිස්පි කරලා ගන්න ඕන. අනිවාර්යයෙන්ම. ඉතින් මේක නියම මොකද අපි ගෝමි පීස් හදද්දිත් ගෝමි හොඳට අපි දාන්න ඕනේ හරි ගාලික් එකේ ෆ්‍රෙෂ් ගාලික් දාලා හදලා ගන්න ඕනේ. එහෙම වුණාම තමයි මේකේ හොඳට ගාලික් ගතිය රහ එන්නේ. ඒකේ මේකේ මම ඔලිව්ස් දැම්මේ පොඩි වෙනසකට එක්ක. හේතුව මේ නිකම්ම කනට වඩා මොන හරි තව හෙල්ති මොන හරි එකතු කරනවා නම් වඩාත් හොඳයි. ඉතින් මේක තනිකර මේක ගෝමි විදියටම තමයි මේක හදලා තියෙන්නේ. ඒ කියන්නේ හැම දෙයක්ම ඔලිව් ඔයිල් පවා දාලා මේ විදිහට හදලා තියෙන. ඉතින් ඔයගලන්ටත් මේ විදිහට හදලා බලන්න පුළුවන් ගෙදර. හරිම ලේසි. ඔයගලන්ට දැන් තේරෙනවා ඇති. තැටියක් අවශ්‍ය නැහැ. ඔය තැටියක් කියන්නේ පීස් තැටියක් අවශ්‍ය නැහැ. ඔයගලන්ට තියෙන ඕනම ට්‍රේ එකක් පාවිච්චි කරලා මේ වගේ පීස් එකක් හදාගන්න පුළුවන්. ඔව් මේ වගේ පීසා ඔයාලට හදාගන්න හරි ලේසි. නමුත් මේ පීසා මේ වගේ අපි මේව ගත්තාම මේ ගාලික් පීස් එක තවත් විදිහට හදන්න පුළුවන්. වෙනස් විදිහට සමහර චෙෆ්ලාගේ එක එක විදිහට මේක හදනවා. ඉතින් ඒක අපිට මේ ගත්තොත් 10 විදිහට මේක හදන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දැන් මම අද ඔයගලන්ට මේක ඔලිව්ස් දාලා හැදුවෙත් ඒ වෙනසට. ඉතින් ඒ වගේ වෙනස් විදිහට මේක හදන්න පුළුවන්. චීස් ගොඩාක් වැඩි කරලා හදන්න පුළුවන්. චීස් නැතුව හදන්න පුළුවන්. ඉතින් මේ විදිහට වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයගොල්ලෝ try කරලා බලන්න මේ වගේ පීස් එකක්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකත් ඔයගොල්ලෝ යමක් ඉගෙන නැති කියලා නැවත අලුත් මේ වගේම වීඩියෝ එකක් හම්බෙතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.